සුබ දවසක් ඔයාලට. මගේ Curtain with Gayani YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම දන්නවා මම ස්වයං රැකියාවක් විදිහට කර්ටන් ව්‍යාපාරයක් පවත්වාගෙන යනවා කියලා. ඉතින් මගේ මේ YouTube channel එක හරහා මම ඔයාලට කර්ටන් සම්බන්ධව දේවල්, ඒ වගේම මගේ ලයිෆ් එකේ සම්බන්ධ දේවල්, ඒ වගේ දේවල් ෂෙයා කරගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි බලමු අද නම් මං කතා කරන්න යන්නේ කර්ටන් සම්බන්ධ දේවල් ගැන. අපි බලමු කර්ටන් මැටීරියල් දෙකක් මික්ස් කරලා කොහොමද ලස්සන නිර්මාණයක් කරන්නේ කියලා. එහෙනම් මෙන්න මේක තමයි මැටීරියල් එක. මේ මැටීරියල් එක බ්ලැක් අවුට් කියන මැටීරියල් එක. මේක මේ ටිකක් ඝනකම වැඩි. මේක ලිනන් කොටන් මැටීරියල් එකත් එක්ක තමයි මං මික්ස් කරලා තියෙන්නේ. ෂයින් එකක් තියෙනවා, ගොඩක් ලස්සනයි. මේ වගේ කර්ටන් මේ බේබි රූම්ස් වලට තමයි ගොඩක් අපි පාවිච්චි කරන්නේ. චූටි බබාලා ආස විදිහට ඕන ඕන කාටුන් වල ෆොටෝස් තියෙනවා. එතකොට මේක මේ ඕනම කලර් එකකින් ගන්නත් පුළුවන්. ඒ කියන්නේ බ්ලූ, පින්ක් වගේ කලර්ස් වලින් තියෙනවා එක එක විදිහේ කාටුන් රූප. ඉතින් ඔයාලටත් මේ වගේ ලස්සන කර්ටන් ඔයාලගේ රූම්ස් වලටත් දාගන්න ඕන නම් අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම කර්ටන් ගැන මොන හරි ගැටලු ප්‍රශ්න තියෙනවා නම් අපෙන් ඒවට විස්තර දැනගන්නත් පුළුවන්. එහෙනම් ආයෙත් දවසක හමු වෙමු. බොහොම ස්තුතියි මගේ චැනල් එකත් එක්ක රැඳී සිටියට.